අද මම ඔයාලට අරන් ආවා දඹල වලින් මැල්ලුමක් හදාගන්න විදිහ. කොළ වර්ග හොයාගන්න බැරි අයට මේ විදිහට මැල්ලුමක් හදාගන්න පුළුවන්. දඹල වල දෙපැත්තේ නූල අයින් කරලා හොදලා අරගන්න. මැල්ලුමට තියෙනවා නම් ලපටි දඹල අරගන්න. මෙන්න මේ ගානට වගේ කපා ගන්න. ඊට පස්සේ ආයෙත් මේ විදිහට කපන්න. දැන් මම ලුණු චුට්ටක් එකතු කරගන්නවා. ඊට පස්සේ කහ චුට්ටකුත් එකතු කරගන්නවා. වතුර ටිකත් එකතු කරගන්න. වතුර ගොඩාක් එකතු කරගන්නේ නැහැ. මෙන්න මේ ගානට වගේ එකතු කරගන්න. ඊට පස්සේ පියන වහලා තැම්බෙන්න තියන්න ගින්දර අඩු කරලා කරපිංචා, සුදු ලූණු, රතු ලූණු, අමු මිරිස් කොටලා අරගන්න ඕනි. මේ වගේ පොඩියට කපාගෙන කොටා ගන්න. විනාඩි 5ක් 6ක් වගේ යනකොට දඹල ටික තැම්බෙනවා. චුට්ටක් පොඩි කරලා බලන්න තැම්බිලාද කියලා. දඹල ටික තැම්බිලා නම් පොල් ටික එකතු කරගන්න. ඊට පස්සේ තලාගත්ත කරපිංචා, සුදු ලූණු, රතු ලූණු, අමු මිරිස් එකතු කරගන්න. පේස්ට් එකක් ගානට එනකන් තලා ගන්න එපා. මෙන්න මේ වගේ පොඩ්ඩක් කෑලි හිටින්න තලා ගන්න. ඊට පස්සේ හොඳට කලවම් කරගන්න. කලවම් කරන ගමන් වතුර ගතිය හිඳෙනකම් මැල්ලුම මලව ගන්න. මේ විදිහට හරිම ලේසියෙන් දඹල වලින් රසට මැල්ලුමක් හදාගන්න පුළුවන්. ඔයාලත් හදලා බලන්න. අදට ගිහිල්ලා එන්නම්. සුබ දවසක් ඔයාලට.